ඔය මල්ලි මොනවාද ඔය බෝතල් වගයක් අරන් යන්නේ? අයියේ මේ දැන් ශ්‍රී ලංකාවේ යුරෝප් රටවල් වෙන පොහොසත් කියනවනේ. මම මේ සාක්ෂි පෙන්වන්න යන්නේ ලංකාවට වඩා මේ යුරෝප් රටවල් හෙන දුප්පත් කියන්න. ලංකාවේ අයියේ තැන් තැන් වල අපි ප්ලාස්ටික් දාලා තියෙනවනේ. ඒ ලස්සනයිනේ. තැන් තැන් වල ප්ලාස්ටික් දැම්මම ලස්සනයි යාළුවනේ. දැන් මේ බෝතල් අර මැෂින් එකක් තියෙනවා. අයියේ පොඩ්ඩක් අර පැත්ත පෙන්වන්න. අර මැෂින් එකට දාලා මේ කොහොමද මේවා සල්ලි කරන්න කියලා පෙන්වන්න. ඉතින් මේ කට්ටිය කියන විදිහට ඉතින් මේ පරිසරයට හොඳයි. අපේ නම් ශ්‍රී ලංකාවේ නම් අපිට එහෙම පුරුද්දක් ඇත්තෙම නෑ. ටොපි කොලේ පවා අපි මෙහෙ මේ රටවල මිනිස්සු සාක්කු දාගන්න මුන්ට පිස්සු. අපි නම් ඉතින් ලංකාවේ තැන් තැන් වල දාන. එතකොට නේ ලස්සන යාළුවනේ. දැන් මං පෙන්වන්න හදන්නේ ප්ලාස්ටික් බෝතල් මැෂින් එකට දාලා ඒවා සල්ලි විදියට ගන්නෙ කොහොමද කියලා තමයි මං ඔයාලට පෙන්වන්නේ. යන් අපි යන් වීඩියෝ එකට යන්. මේ සල්ලි නොහත්තලා මුන් පොලිමට ගෙනල්ලා බලන්න තමන්ගේ රට පිරිසිදු කරගන්න. Cu la ce mai vine cu irritant, Florențiu? කෑ ගහන්න එපා. රට පිරිසිදු කරගන්න පුදුමාකාර උනන්දුවක් තියෙන මේ ශ්‍රී ලංකාවේ කට්ටිය මෙතන ඉන්නවා. ඒව ගණන් ගන්න එපා. මේ රටවල් වල මිනිස්සුන්ට පොර කනවා බෝතල් ටික දාන්න මැෂින් එකට. ඉතින් බලන්න ඉතින් එතකොට ඉතින් පරිසරය සුරක්ෂිත වෙනවා. රචනා විතරක් ලියලා හරියන්නේ නැහැ මේවත් කරන්න ඕන. ඔයාලා කැමති නම් ගන්න. ඉතින් මේ රටවල් නම් දුප්පත්. ඉතින් ඔයාලා කැමති නම් මේව ගන්න. අන්න අර මැෂින් එකට තමයි දාන්න තියෙන්නේ. එතකොට අර සුදු අක්කා ඒ මැෂින් එකට ඒව දානවා. අනිත් මැෂින් එකේ දාලා ඉවර වෙලා ඒක පිරිලා. ඒ මහත්තයා ඒක සුද්ධ කරනවා. බලන්නකෝ ඒකෙත් ඇති. මේ හැම බෝතලයක්ම දාන්න බෑ යාළුවනේ. මේවයේ තියෙනවා මෙන්න මේ ලාංඡනය. මෙන්න මේ ලාංඡන තියෙන බෝතල් දාන්න පුළුවන්. මේ බෝතලේ දැම්මට පස්සේ එකකට බන් 50ක් හම්බ වෙනවා. බන් 50ක් කියන්නේ බන් 50ක් කියන්නේ බන් මේ බන් 50ක්. ලංකාවේ මුදලින් ගත්තොත් බන් 50ක් කියන්නේ බන් රුපියල් 35ක් විතර බන්. මෙහෙ ඒ වෙළඳ දැන්වීමක්. ඔය කලාත්මකව ගන්න. අස්සෙන් මේ යන ඒවා ගන්න. මේකක් ආයෙ ආවා. කලබල මේ උඩ ගලව. අනේ ඒක. මෙන්න මේක පොඩි ගලවන්න. මස්ත නෑ මෙච්චර දුර. මේ අරක්කු බෝතලත් තියෙනවා. එහෙම දාන්න එපා. මේ යාළුවනේ බෝතලේ දාන්න තියෙන මැෂින් එකට. ඊට පස්සේ මේ එකට මෙතන බිල හැදෙනවා මේ. මේ මෙතන බිල මං ආ තියෙන තව තියෙන තව තියෙන. මේක යන්නේ නෑ. ඊට පස්සේ ඔන්න බිල මෙතන මේව කරන් තියෙන්නේ. හරි. දාලා කඩන්. ආන්න බිල ආවා. ඊට පස්සේ මේක ගෙනිහිල්ලා මං බඩු ගන්න විදිය පෙන්නන්නම්. දැන් අරකේ හම්බුණ බිල තියෙනවනේ යාළුවනේ මේක කවුෆ්ලෑන්ඩ් කියලානේ මේක කියන්නේ. එතකොට යාළුවනේ මෙන්න මේ කවුෆ්ලෑන්ඩ් වලින් විතරයි ඒ බඩු ටික ගන්න පුළුවන්. දැන් අපි යමු මේ බිලට කොහොමද බඩු ගන්නෙ කියලා බලන්න. මෙන්න මේ වතුර බෝතල් හතරයි මේකයි ගන්න හදන්නේ මෙන්න මේකට. Yes. Doi? Cash or card? Yeah. Cash. Okay, mulțumesc. ඕන්න දැන් මේ බඩු ටික අපිට දාගන්න පුළුවන්. මෙන්න මේක විතරක් දාගන්න. Da.